හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? අද වීඩියෝ එකේ තියෙන්නේ අපි දෙන්න දවස් ගාණක් විතර කතා වී වී හිටිය කන්දේ විහාරේ පන්සල් යන දවස. මේක අපි දෙන්න ඇත්තටම දවස් ගාණක් විතර කතා වෙවී ඉඳි යන්න ඕනි යන්න ඕනි කියලම. ඔන්න ඉතින් යන්න හම්බ වුණා. අපි දෙන්න මේ යන්නෙත් අපි දෙන්නගේ එන්ගේජ්මන්ට් එකෙන් පස්සේ තමයි ඒ පන්සලට යන්නේ. වීඩියෝ එක නම් බලන්නකෝ. හැබැයි මේකේ වැඩි දෙයක් නම් නැහැ. පේනවද? මට වැලි ගොඩේ වාඩි වෙන්න එපා කිය කිය ඔය දැන් ඒ කොළ කඩලා අතිනුත් තව පිහදලා දෙනවා. අපි දෙන්න බීච් එකට ආවට පස්සේ මේ දැලකුත් අදිනවා බලා ගන්න පුළුවන් වුණා. මම නම් දැල් අදිනවා ඉතින් දැකලා තියෙන ඕන තරම් මේ ඒත් මෙයා දැකලා නැහැ කියලා කිව්වා මේ දැල ඇදලා ඉවර වුණාට පස්සේ මාළු අර පිරිලා තියෙන එකට අන්න ඒවා. අන්න ඊට පස්සේ අපි දෙන්න ඔන්න දැන් කනවා ඔය ඔතන. එතන බීච් එකට එන තැනම කඩයක් තිබ්බා පොඩි. ඒකෙන් අපි දෙන්න කන්නත් ගත්තා. මේ ඔය දැන් අපි දෙන්නත් එක්ක ගත්තු ඒවා අරගෙන මේ කකා දැල අදින දිහාත් බල බල ඉන්න ගමන්. මං ගත්ත රෝල් එකේ හැබැයි මේ මැද තැම්බිලා නැහැ. හැබැයි වුණාට රසයි. අර මැදට දාලා තිබ්බ එව්වා මේ ඒ වුණාට අර ඇතුළ මේ තැම්බිලා තිබ්බේ නැහැ. මේ ඒ නිසා මට ඒක එච්චර සෙට් වුණ නැහැ. මේ අපි දෙන්නත් එක්ක ඉතින් කියව කියව කනවා මේ මං ඇත්තටම මේ රොටි නම් කන්නේ නෑ. එයා පැණ රොටියක් කන ගමන් මටත් දික් කරනවා. හැබැයි මම කන්නේ නෑ. මං කොහොමත් රොටි කන්නේ නැහැනේ. එයා ඒකත් කන්න කිය කිය දික් කරනවා. අන්තිමේට එයාගේ රෝල් එකත් මට කන්න කිව්වා. බාගෙයම එයාගේ රෝල් එකෙනුත් මට තමයි කැව්වේ. මේ මම ආසත් නැහැ ඇයි වැඩිය කන්න ඒක අර මට සෙට් වුනේ නැති නිසා. කොහොම හරි මේ කාලා අපි දෙන්නත් එක්ක මේ මුහුද දිහාත් බල බල ඉඳලා ඔය තියෙන්නේ දැන් අපි ඔන්න පන්සලට ඇවිල්ලා. ඔයගොල්ලෝ බලනවා ඇති එකපාරට බීච් එකේ ඉඳලා කොහොමද පන්සලට ආවේ කියලා. ඇත්තටම මේ එන අතර මගදී මම වීඩියෝ කෑලි ගත්තේ නැහැ මොකුත්. ආවට පස්සෙම මේ වීඩියෝ කෑල්ලක් දානවා කියලා හිතාගත්තේ. ඉතින් ඔච්චරයි ළමයි. ආයෙ තව දවසකින් ව්ලොග් එකකින් හම්බ වෙන්නම්. බයි බයි.